ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයාලා හැමෝම අදත් ඉතින් අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ ඔයාලා කොහොමද තනියම QR code එකක් හදාගන්නේ කියලා. ඇත්තටම ඔයාලා දන්නවා QR code එක කියනකොට ඔයාලා ගොඩක් දැකලා ඇති QR code ඔයාලගේ යන shop එකක office එකක ගොඩක් මේ QR code දොරට එහා පැත්තෙන් අලවලා තියෙනවා. ඇත්තටම මේක ස්කෑන් කරන්න විතරයි තියෙන්නේ. එයාලගේ තොරතුරු නීති රීති ඔක්කොම මේ QR code එකේ ඇතුළත් වෙනවා. හරිද? ඔයාලටම කියලා QR code එකක් හදාගත්තොත් පුළුවන් ඔයාලගේ තොරතුරු ඒ QR code එකට ඇතුළත් කරන්න. ඔයාලගේ පෞද්ගලික තොරතුරු, ඒ වගේම business එක, ඔයාලගේ contact, ඒ වගේම website එකක්, ඒ වගේම text message එකක්ම ඔයාලට QR code එකකට ඇතුළත් කරන්න පුළුවන්. හරි ඉතින් මේ වීඩියෝ එක share කරන්න හැමෝටම යාලටත් QR code එක හදාගන්න තනියම. හරි ඉතින් මේකට ඔයාලා phone එකේ පොඩි application එකක් විතරයි තියෙන්නේ. ඒකෙන් පහසුවෙන්ම ඔයාලට QR code එකක් හදාගන්න පුළුවන්. ඇත්තටම මේ QR code එක භාවිතා වෙන්නේ කොහොමද? ඇත්තටම ඔයාලා දන්නවා ඔයාලගේ ජාතික හැඳුනුම්පත තියෙනවා. ඒ වගේම QR code එක තියෙනවා. ඇත්තටම මේ දෙකේම ඇතුළත් වෙන්නේ ඔයාලගේ තොරතුරු. ඔයාලගේ තොරතුරු තමයි මේ දෙකේම ඇතුළත් වෙන්නේ. ඉතින් ඒ වගේ එකක් තමයි ඔයාලට QR code එකක් තිබ්බනම් ගොඩක් ලේසි ස්කෑන් කරන්න විතරයි තියෙනවා. ඔයාලගේ තොරතුරු ඔක්කොම ස්කෑන් කරපු එකනට ලැබෙනවා. හරි ඉතින් මේ ක්‍රමය ගොඩක් පහසුයි. මොකද මේ දවස්වල shop වල office වල දොරට එහා පැත්තෙන් අලවලා තියෙනවා පොඩි QR code එක. ඒක ස්කෑන් කරපුවාම යාලගේ ආයතනයේ මොකද වෙන්නේ, නීති රීති, ඒ වගේම මේක කොයි විදිහටද වැඩ වෙන්නේ, ඔය වගේ මෙයාලගේ applications website ඔක්කොම බලා ගන්න පුළුවන් යාලගේ QR code එක. හරි ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ නම, ඔයාලගේ contact, ඔයාලගේ YouTube channel එකේ link එක, ඒ වගේම Facebook page එකේ link එක ආන් මේ විදිහට ඔයාලටම කියලා QR code එකක් හදාගන්න. ඔයාලගේ phone number එක ඇතුළත් කරන්න. phone number එක ඇතුළත් කරලා ඔයාලා තියෙන්නේ තප්පර ගණන් ඇතුළත ඔයාලගේ QR code එක හැදෙනවා. QR code එක හැමෝටම share කරන්න. ඒක යාලා ස්කෑන් කරපුවාම ඔයාලගේ තොරතුරු ඔක්කොම යාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ ක්‍රමය ගොඩක් ලේසි. වැඩි කතාවක් නැතුව අපි බලමු ඔයාලටම කියලා කොහොමද QR code එකක් හදාගන්නේ කියලා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න, bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ දාපු ගමන් notification එක ළඟට මේක ගන්න පුළුවන්. හරි ඉතින් කතා කරා වැඩි අපි බලමු කොහොමද application එක download කරලා QR code එක පහසුවෙන්ම හදාගන්නේ කියලා. හරි ඉතින් ඔයාලා මුලින්ම Play Store එකට ගිහිල්ලා QR code generator කියලා search කරන්න. හරි ඉතින් මේ තියෙන මගේ QR code generator එක. මේ වගේ application ගොඩක් තියෙනවා Play Store එකේ. මේකේ link එක මට පල්ලෙහින් දාන්න බැරි වෙයි. මොකද හැම application එකම තියෙන්නේ එකම විදිය තමයි. ඔයාලා එකකින් කැමති එකක් download කරගන්න. මේකේ නම ඕනනම් මම පල්ලෙහා description එකේ දාන්නම්. හරි ඉතින් ඔයාලා මේ විදිහට ඔයාලගේ application එකට යන්න. කෝකට ගියත් එකම විදිහට තමයි open වෙන්නේ. එකම විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට not now දීලා ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි ඔයාලගේ QR code එකෙත් ඇත්තේ. ඔයාලා QR code generator එකේ මේ විදිහට තමයි ඇත්තේ. ඔයාලට කැමති විදිහකට QR code එකක් හදාගන්න පුළුවන්. profile එකට ඔයාලට පේනවා ඇති මෙතන තියෙන tabs ගොඩක් තියෙනවා. profile, business profile, contact, message, text, mail, website, company වගේ අන්තිම එක නම් අපිට වැඩක් නැහැ. ගන්න පුළුවන් ඔයාලගේ profile එකට, business එකට, contact එකට මම මුලදී කිව්වා වගේ ඔයාලට කැමති එකකට QR code එකක් හදාගන්න පුළුවන්. හරි ඉතින් අද මම හදන්නේ මගේ YouTube channel එකේ link එකට. හරි ඉතින් ඔයාලා මේ profile කියන එකට ගියාම ඔයාලට පේනවා ඔයාලගේ profile එකට හදනවා නම් ඔයාලට name එක, job title එක, ඒ වගේම ඔයාලගේ phone number එක, email ID එක, website එක, address එක වගේ දේවල් ඇතුළත් කරන්න තියෙනවා. ඔයාලගේ business profile එකට ගියා තව ටිකක් වැඩියෙන් තියෙනවා පොඩ්ඩක් ඇතුළත් කරන්න details. ඒ වගේම ඔයාලට message එකක් මෙතනින් type කරගන්න පුළුවන්. ඒ වගේම text එකක් මොනවා හරි කතන්දරයක් වගේ දෙයක් උනත් කමන්නේ. ඔයාලගේ contact, ඔයාලගේ phone number එක මෙතනින් ඇතුළත් කරන්න පුළුවන්. mail එක, company එකට යන්න පුළුවන්. මම මෙතන website කියන එක මම click කරන්න. ඒක click කරලා මෙතන මගේ YouTube channel එකේ link එක මෙතෙන්ට දාන්න. හරි ඉතින් ඔයාලගේ website එකක් තියෙනවා ඔයාලගේ. ආන් ඒකේ link එකත් මේකට ඇතුළත් කරන්න පුළුවන්. හරි ඉතින් මම මේ generate කියන එක click කරනවා. ඔයාලට පේනවා ඇති click කරනවත් එක්කම මේ විදිහට QR code එකක් එනවා. ඔයාලගේ business එකට හදනවා නම් ටිකක් details වැඩියෙන් එනවා. එතකොට QR code එක ටිකක් ලොකුවට තමයි එන්නේ. හරි ඉතින් ඒකට පොඩ්ඩක් තප්පර ගානක් තමයි යන්නේ. අතම තප්පර 10ට වැඩිය යන්නේ මම නම් හිතන විදිහට. ඒ ටිකට මේ විදිහේ සුපිරිම QR code එකක් හැදෙනවා. හරි ඉතින් මේක gallery එකට save වෙලා තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන share කරලා යාළුවන්ට මේක යවා ගන්න. ඒ වගේම ඔයාලට QR code scan කරන්න application ඕනේ වෙන්නේ නැහැ. ඔයාලගේ phone එකේම තියෙනවා QR code scan කරන්න application එකක්. ඔයාලට ඒකෙන් පුළුවන් QR code එකක් scan කරගන්න. හරි ඉතින් ඔයාලා දන්නවා දැන් ඔයාලටම කියලා QR code එක පහසුවෙන් ඔයාලට හදාගන්න පුළුවන් වුණා මේ application එක භාවිත කරලා. අතරම පහසුව ඔයාලට PC එක ගන්නතෝ phone එකෙන්ම පොඩි application එකක් download කරලා මේ විදිහට QR code එකක් හදන්න. අතරම ඔයාලට පුළුවන් මේක posters කරලා කොහේ හරි අලවන්න ඔයාලගේ business එකට. ඔය විදිහට ඔයාලට මේ QR code භාවිත කරන්න පුළුවන්. හරි ඉතින් ඔයාලගේ අදහස මොනවද? පල්ලෙහෙන් comment කරන්න මතක කරන්නත් එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මාව subscribe කරන්න, bell icon එක click කරන්න. මේ යටින් යන්නේ මගේ social media ඒවා follow කරන්න, like කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.